සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද ඉතින් අපි ඔයගොල්ලන්ට කතා කරන්න ගෙනලා තියෙන්නේ ඩීප් ෆ්‍රයර් එකක් සම්බන්ධව, කොමර්ෂියල් ඩීප් ෆ්‍රයර් එකක් සම්බන්ධව. මේක ගෙවල් වල නම් පාවිච්චි කරන්නේ නැහැ. සාමාන්‍ය හෝටල් ශාස්ත්‍රය තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ ඩීප් ෆ්‍රයර් එකේ අද ඇවිල්ලා තියෙනවාට බලා ගන්න පුළුවන් කන්ට්‍රෝල් ස්විච් එක තමයි මාරු කරන්නේ. කන්ට්‍රෝල් ස්විච් එක අපි මේට දවස් ගානකට කලින් අපි ගැලෙව්වා මේක ප්‍රශ්නයක් නිසා. ඉතින් අපි එකෙන් අලුතෙන් කෑල්ල ගෙනලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අලුතෙන් ඒ පාර්ට් එක කොහමද? ඒ පාර්ට් එකත් එක්ක මොනවද ඇවිල්ලා තියෙන්නේ? කොහොමද මේක හයි කරගන්නේ කියන එක. මෙන්න මේක තමයි අලුත් ප්‍රොඩක්ට් එක. ඒ කියන්නේ අපි ගෙනල්ලා තියෙන පාර්ට් එක, ස්පෙයා පාර්ට් එක. ඉතින් මේ ස්පෙයා පාර්ට් එක කම්පැනියෙන්ම තමයි අපිට ගන්න උනේ. එතකොට එනකොට ඒගොල්ලෝ ඒක මැනුවල් එකක් එවලා තියෙනවා. ඒ කියන්නේ කොහොමද මේක හයි කරගන්නේ, මොනවද අදාළ පාර්ට්ස් වල කොහොමද හයි කරගන්නේ කියලා ඒක සම්පූර්ණ විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොහොමද අපි මේ උපකරණය මේ කන්ට්‍රෝල් ස්විච් එක මේකට සවි කරගන්නේ, වයර් කනෙක්ට් කරගන්නේ කොහොමද? එතකොට ඒක වැඩ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් ඉදිරියේදී. මේක ෆැගර් කියන බ්‍රෑන්ඩ් එකේ ඩීප් ෆ්‍රයර් එකක්. fully electrical ගෑස් එකක් නෙමෙයි, ඉලෙක්ට්‍රිකල් වැඩ කරන්නේ. එතකොට මේක තමයි මේ අපි ගෙනල්ලා තියෙන පාර්ට් එක. දැන් අපි සවි කරගන්න උත්සාහ කරන්නේ. එතකොට මේ අනිත් අතේ වලට පේන්න තියෙන්නේ මේකේ තමයි තර්මෝස්ටැට් එක. කියන්නේ මේක ටෙම්පරේචර් එක කන්ට්‍රෝල් වෙන්න තියෙන තර්මෝස්ටැට් එක කියන්නේ ටෙම්පරේචර් කන්ට්‍රෝලර් එක. ඉතින් ඒක කන්ට්‍රෝල් කරන්නේ මෙතන මේ තියෙන මේක කන්ට්‍රෝල් එකෙන් තමයි. මේ කියන්නේ මේක ඇවිල්ලා ස්විච් එක 440 වෝල්ටේජ් වලින් වැඩ කරන හිටන් එලිමන්ට්ස් තුනක් තියෙන්නේ. ඒක සිලෙක්ට් කරන්න තමයි මේ සිලෙක්ටර් ස්විච් එක පාවිච්චි කරන්නේ. ඉතින් දැන් අපි මේකේ වයර්ස් අමුණ ගන්න එක තමයි කරන්නේ. ඉතින් ඔයාලට මේ පේනවා මේකේ හරි පහසුවෙන් වයර් ටික අමුණ ගන්න පුළුවන් ටර්මිනල් ක්ලිප්ස් එකක් තියලා තියෙනවා මේගොල්ලෝ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක කොහොමද කන්ටැක්ට් වෙන්නේ කියලා. මෙතන පාත් හතරක් තියෙනවා. පාත් හතර left side එකේ ඉඳන් right side එකට ඒ දිග අතර කන්ටැක්ට් වීම තමයි වෙන්නේ. ඒක මැද තියෙන රොටර් එකක් මේ ස්විච් එකේ මැද. දැන් ඔයාලට මේ පේන්නේ අපි මේ ගෙනල්ලා තියෙන පාර්ට් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. තව කන්ට්‍රෝලර් එකත් එක්ක ඇවිල්ලා තියෙන පොඩි යකඩ තහඩුවෙන් හරි ගස්සපු කෑල්ලක්. ඒ කෑල්ලෙන් කරන්නේ මෙයාගේ රොටේෂන් එක. මේක අපේ කන්ට්‍රෝලර් එකේ තියෙන රොටේෂන් එක ලිමිට් කරලා තියෙනවා. මැක්සිමම් මොකක්ද මිනිමම් මොකක්ද කියන එක. ඒකට අදාළ කරන මේ මෙකැනිකල් පාර්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පේනවා මේක යම් කිසි මට්ටමකට ඒගොල්ලෝ ලිමිට් කරලා තියෙනවා. මැක්සිමම් කොතෙන්ටද යන්න පුළුවන්, මිනිමම් කොතෙන්ටද යන්න පුළුවන්. ඒක තමයි මෙතනින් මේ පෙන් මේ විදිහට කැරකිලා තමයි මේක ලිමිට් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ කොටස සවි කරගන්නකොට අනිවාර්යෙන් ඇතුල් පැත්තෙන් සවි කරගන්න මතක තියාගන්න. ඒක එළිය පැත්තෙන් සවි කරන්න එපා. අනිවාර්යෙන් ඇතුල් පැත්තෙන් සවි වෙන්න ඕන එක. ඉතින් ඇත්තට අපි ගාව මේ වගේ සම්බන්ධව ගොඩක් උපකරණ තියෙනවා. ඒ කියන්නේ කිචන් ඉක්විප්මන්ට්ස් ගොඩක් තියෙනවා. ඉතින් අපි හැම එකකම අපිට පුළුවන් උපරිම අපි වීඩියෝස් අරගෙන එන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ සම්බන්ධව කිචන් ටෙක්නිෂියන් කෙනෙක් විදිහට වැඩ කරන්න ඉදිරියේදී බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් එයාට ගොඩක් උපකාරී වෙන්න පුළුවන් මේ channel එකේ අපි දාන වීඩියෝස්. ඉතින් ඔයාගේ යාළුවෙක් කවුරු හරි ඉන්නවනම් එයාටත් ෂෙයා කරන්න මේ වීඩියෝ එක බලන්න කියන්න.
ඒ වගේම අපේ channel එකේ දාන වීඩියෝස් ඔයගොල්ලෝ කැමති නම් ඒ ගැන යම්කිසි කමෙන්ට් එකක් දෙන්න. ඔයගොල්ලන්ට මොන වගේ වීඩියෝස් තව ඕනේද? ඒ කියන්නේ ඔව් මේ දාන දේවල් ඕගොල්ලන්ට වැදගත් වෙනවද? ඉතින් ඒ වගේ අපිට කමෙන්ට් එකක් දෙන්න. එතකොට ඒකෙන් අපිට පුළුවන් අපේ channel එක ඉස්සරහට තවත් හොඳට හරි ගස්සගෙන යන්න. ඔයගොල්ලන්ට වඩාත්ම වැදගත් වෙන විදිහට අපේ පාඩම් මාලාවල් අපිට හරි ගස්සන්න පුළුවන්. එතකොට ඉතින් මේ ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක ගොඩක් අගය කරනවා. කමෙන්ට් කරන්න, අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ වීඩියෝ එකක් බලුවා නම් අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් තවදුරටත් අපේ ඉස්සරහට තියෙන වීඩියෝස් බලන්න යාළුවොත් එක්ක ෂෙයා කරගෙන අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඔයගොල්ලෝ ඉල්ලා සිටිනවා. ඔයාලට මේ පේන්න තියෙන මේකේ තියෙන heating elements තුන, මේක 3 phase heating elements තියෙන්නේ. මේ heating elements ඔක්කොම තුන contactor එකට සම්බන්ධ වෙලා තියෙනවා. contactor එක තමයි control කරන්නේ අර අපි මුලින්ම මාරු කරපු control switch එකෙන්. ඒ වගේම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මැෂින් එක ඕපන් කරලා තියෙන පවර් ඔන් කරලා ඉවරලා මේක වැඩ කරන විදිය මේ සිලෙක්ටර් ස්විච් එක කොහොමද වැඩ කරන්නේ මේ ඇතුලෙන් ඔයාලට පේනවා කැරකෙන රොටර් එකක්. ඒ රොටර් එකේ තියෙන settings වලට තමයි අර heating elements open close වෙන්නේ. ඔයා තියෙන ටෙම්පරේචර් එකේ හැටියට මිනිමම් ද මීඩියම් ද මැක්සිමම් ද තියෙන ඒ ටෙම්පරේචර් රේන්ජ් එකේ හැටියට තමයි අතන කන්ට්‍රෝල් ස්විච් එකේ තියෙන රොටර් එකෙන් සිලෙක්ට් කරනවා එක හීටර් එකක්ද හීටර්ස් දෙකක්ද හීටර්ස් තුනක්ද දුවනවද කියන එක සිලෙක්ට් කිරීම තමයි එතෙන් සිද්ධ වෙන්නේ. එතකොට මේ ඩීප් ෆ්‍රයි එකට එක පැත්තකට ඔයිල් ලීටර්ස් 10ක් අල්ලනවා. එතකොට එක පැත්තක heating elements තුනක් තියෙනවා. two phase heating elements තුනක් තියෙනවා. එතකොට එක heating element එකක් kilowatts 4ක් වෙනවා. එතකොට 4 ගානේ kilowatts 4 ගානේ heating elements තුනක් තියෙනවා එක පැත්තකට. Going thing.